හ්ම්. එළියේ ඉඳන් ආවේ. වොෂ් දාලා එන්න. හ්ම් හ්ම්. මං ඔයාට කොච්චර කෝල් කරාද? ඇයි ආන්සර් කරේ නැත්තේ? අද මුළු ඔෆිස් එකේම හිටියේ මමයි බොසයි විතරයි. ඒ ඇස කෝල් ආන්සර් කරන්න පුළුවන්. හ්ම්. බොස් දන්නේ නෑනේ ඔයා මැරි කරලා කියලා. මාස දෙකක් ගෙදර ඉඳලා අදයි වැඩට ගියේ. හරි දැන් මොකටද කෝල් කරේ? මොකටද කෝල් කරේ කියලා අහන්නේ? කහ ගන්නනේ. හරි ඉතින් මං අර කලින් ආවනේ. කවුද දන්නේ කලින් ගෙදර එයි කියලා? මං හැමතැනම ඇවිදලා ඇවිදලා බැරිම තැන චානායිට කතා කරලා වැඩේ කරගත්තා. මේ අපේ චානට කියලා? නැතුව වෙන චානලා ඉන්නවද? ඉතල ඉඳලා අද වැඩට ගිහිල්ලා ඒත් වරුවෙන් ගෙදර ආවා. ඔයාට ඒ ටින්ගට මාව අමතක වුණා නේ. මං කොහොමද දැන් ඌට උනත් මූණ දෙන්නේ? මීට පස්සේ ඔයා ඕවා වෙන කාටවත් කියන්න යන්න එපා. දැන්වත් මට කියන්නකෝ කොහෙද කහන්නේ කියලා. පිස්සුද මනුස්සයෝ? කිරි හොද්දකටවත් දාන කහ ටිකක් නැතුව බැරිම තැන චානයිට කතා කරලා කහ ගෙන්න ගත්තේ. අනේ කහ ගන්නම මිනිහා.